ඉතින් ඒ වෙනුවෙන් මම පොඩි දෙයක් කරා. ඒ දේ දැනගන්න පුළුවන් වෙයි ඉස්සරහට. ඉතින් ඒත් එක්ක මං හිතන්නේ මගේ ශරීරය 130 කිලෝ 80 දක්වා කිලෝ 50ක් අඩු වුණා. ඉතින් ඒක තමයි මේ තියෙන්නේ. නැත්තම් මම කවදාකවත් තරිඳු කිසිම මත්ද්‍රව්‍යයක් අද වෙනකම් මගේ මේ වසර දශක 4 පුරාම මම කිසිම මත්ද්‍රව්‍යයක් මත්ද්‍රව්‍යයක ඉන්න අය එක්ක හිටියත් මම අනිවාර්යෙන් ඒ වගේ ඔයාලට සම්බන්ධය බර අඩු කරගන්න ඉක්මනට ඉතින් ඔයාලට අනිවාර්යෙන් හොඳයි, අනිවාර්යෙන් හොඳ නෑ යකෝ. අනිවාර්යෙන් මේ වගේ ඔයාලට බර අඩු කරනවා නම් ඉක්මනට ඔයාලට බර ආයෙත් එනවා. ඔයාලට සර්ජරි කරලා ඔයාලට කරන්න පුළුවන්. ඉතින් ප්‍රොමෝෂන් කරන කට්ටියට අහුවන්න එපා. අනිවාර්යෙන් ඔයාලා බර අඩු කරන්න ඕන නම් අනිවාර්යෙන් ජිම් එක පලයන් යකෝ. ජිම් එක ඇයි ඔය ජිම් එක තියෙන්නේ? ඔයාලට බොඩි බිල්ඩින් කරලා ඒ වගේ නෙවෙයි. ඔයාලට ඇඟ හදාගන්න නෙවෙයි. ඔයාලට ආරෝග්‍ය සෞඛ්‍යයට ඔයාලට හොඳට ඉන්නකොට තමයි ඔයාලට ජිම් එක තියෙන්නේ. අනිත් එක ඔයාලට අනිත් කට්ටියට ගහන්න නෙවෙයි. එහෙ ආරෝග්‍යයට ඔයාලට ආරෝග්‍ය පරම ලද බවට තියෙන්නේ ජිම් එක. අනිවාර්යෙන් ඒ වගේ ප්‍රොමෝෂන් කරන කට්ටියට අහුවන්න එපා. ඔයාලට මේ වගේ කරනවා නම් ඉක්මනට ඔයාලට හොඳයි. ඉතින් අනිත් ඔයාලට පිටිපස්ස එන්න ප්‍රශ්නයක ගොඩක් තියෙනවා. ඔයාලට විටමින් ප්‍රශ්න තියෙනවා නම් ඒ වගේ තියෙනවා. අනිත් එක ඔයාලට ඩයසජින් ඔයාලට කෑම ප්‍රශ්න එනවා නම් ඒ වගේ ගොඩක් ඒ වගේ ඔයාලට තියෙන ප්‍රශ්නයක අනිවාර්යෙන් ඔයාලට ඉච්චර හොඳයි නම් අනිවාර්යෙන් සමහර කට්ටියට අනිවාර්යෙන් ඒ වගේ ගොඩාක් තියෙන්නේ ප්‍රශ්න තමයි අනිවාර්යෙන් ඔයාලට තියෙන්නේ. මේ වගේ ඔයාලට ආසාව තියෙනවා ඉක්මනට බර අඩු කරන්න නෙවෙයි යකෝ. ඔයාලට ෂෝට් කට් වලින් ඔයාලා ඉක්මනට බර අඩු කරන්න ආසයි නම් අනිවාර්යෙන් ඔයාලට ගොඩාක් ප්‍රශ්න එනවා. අනිවාර්යෙන් මතක තියාගන්න ගොඩාක් කාලයට ඔයාලා මහන්සි වෙන්න අනිවාර්යෙන් ඔයාලට හොඳට අනිවාර්යෙන් රිසල්ට් එනවා. ඔයාලට කෑම එක, තෙල් කෑම, ලුණු කෑම, පිටි කෑම එක කන්ට්‍රෝල් කරගන්න යකෝ. ඔයාලට ඒ වගේ කරනවා නම් හොඳයි. අනිත් එක ඔයාලට ඩයට් ප්ලාන් ෆලෝ කරන්න. ඔයාලට ඩයට් ප්ලාන් ඕන නම් අනිවාර්යෙන් මම ඩිස්ක්‍රිප්ෂන් එක දාගන්නම් යකෝ. මේ වගේ ෆලෝ කරගන්න ලංකා කෑම විදියට අනිවාර්යෙන් ඔයාලට මේ වගේ අහුවන්න එපා ප්‍රොමෝෂන් කරන කට්ටියට. අනිවාර්යෙන් ඔයාලට මොළය පාවිච්චි කරගන්න යකෝ. ඔයාලට තේරුණාද? අනිවාර්යෙන් ඔයාලට මොකද්ද ඇයි ඔයාලට බර අඩු කරගන්න ප්‍රශ්න එක හොයන්න ඉක්ම ඔයාලා සල්ලි එක විනාශ කරන්න එපා. ඒ වගේ ගොන් හොස්පිටල් එක දුවන්න එපා. අනිවාර්යෙන් ඔයාලට තියෙන්නේ ඔයාට ඇඟේ ඔයාලා ඇයි කාලා ඔයාලට කාලා තමයි බර වැඩි ගියා. කටය පරිස්සම් කණ්ඩ නැත්තම් ඔයාලට මතක තියාගන්න අනිවාර්යෙන් ඔයාලාට ඇඟ ඔයාලට ඉක්මනට ප්‍රශ්න පිටිපස්ස එනවා. ඊට පස්සේ ලොකු සල්ලි එක වියදම් කරලා ඔයාලට ඇඟේ විනාශ කරන්න එපා. ඔයාගේ ගොඩාක් රත්තරන් නම් ඔයාගේ ඇඟේ තමයි. ඇඟේ ඔයාලා ඒ වගේ සර්ජරි කරලා ප්‍රශ්න ආයෙත් වැඩි කරන්න එපා. තේරුණාද? අනිවාර්යෙන් ඒ වගේ තමයි මම කියන්නේ. ඔයාලට අනිවාර්යෙන් මතක තියාගන්න. අනිවාර්යෙන් ඔයාලට මේ වගේ බලනවා නම් අපිට ආස හිතනවා තමයි ඉක්මනට අපිට බර අඩු කරන්න ඕන කියලා අනිවාර්යෙන් අහුවන්න එපා. ඒක තමයි මම කියන්නේ. තේරුම් නැත්තම් පලයන් යකෝ. තේරුම් ගනින්..